Hello everyone. The Sinhala and Tamil New Year is just around the corner, isn't it? I'm sure most of you are getting ready for that. So I decided to bring this content just for you. So do stay with me until the end of this video. අවුරුද්ද අත ළඟ එනවා. ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න අපිට හරිම වැදගත් වෙනවා මේ උත්සවය හා සම්බන්ධ වචන එහෙම නැත්නම් වාක්‍යංශ ඉගෙන ගන්න තියෙනවා නම්. අන්න ඒ අරමුණ ඇතුව මේ පාඩම ඕගොල්ලන්ට ගෙනෙනවා. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානය දක්වා රැඳී ඉන්න ඔයාට අලුතින් බොහෝ දේ ඉගෙන ගන්න හැකියාව තියෙනවා. අලුත් අවුරුදු උදාව. The dawn of the new year. The dawn of the new year. Dawn උදාව උදා වෙනවා. මෙන්න මේ දෙකටම අපි පාවිච්චි කරන්නේ dawn කියන වචනය. අලුත් අවුරුද්ද පැමිණීම නැත්නම් අපි කතාවට කියන්නේ අලුත් අවුරුද්ද එනවා. අන්න ඒක ඉංග්‍රීසියෙන් කියනකොට අපිට මෙන්න මෙහෙමත් කියන්න පුළුවන්. The advent of the new year. The advent of the new year. Advent පැමිණීම. ඒ වගේම අපිට මෙන්න මෙහෙම කියන්නත් පුළුවන්. The arrival of the new year. The arrival of the new year. අලුත් අවුරුද්ද පැමිණීම. නැකත් වෙලාව සුබ වෙලාව කියද්දී අපි පාවිච්චි කරන්නේ auspicious time. ඉතින් මේක ද සමග යොදනකොට කියන්න ඕනේ the කියලා. The auspicious time. සුබ වෙලාව නැකත් වෙලාව. නැකත් නැති වෙලාව හෙවත් අසුබ වෙලාවට අපි කියනවා inauspicious. ඒක කියනවා අපි the inauspicious time. The inauspicious time. චාරිත්‍ර. චාරිත්‍ර වලට අපි කියන්නේ rituals කියලා. Rituals. කොහා. කොහාට කියනවා අපි cuckoo bird. එහෙම නැත්නම් අපි cuckoo කියලාත් කියනවා. cuckoo bird. කොහා. රස කැවිලි වලට sweets කියලාත් කියනවා. sweet meats කියලාත් කියනවා. මෙතන meat කියද්දී ඕගොල්ලන්ට හිතේවි මස් ගැනයි කියවෙන්නේ කියලා. නෑ. meat කියලා අදහස් කරන්නේ මෙතන food කියන වචනය. ඉතින් එහෙමයි මේ වචනේ හැදිලා තියෙන්නේ. මිහිරි කෑම කියන අර්ථය ගෙන දීම සඳහා sweet meats පාවිච්චි කරනවා. රස කැවිලි වලට එතකොට අපි කියනවා sweets කියලා කියනවා. sweet meats කියලාත් කියනවා. ඉතින් රස කැවිලි ගැන කියද්දී කැවුම් කොකිස් අලුවා අග්ගලා දොඩොල් මෙන්න මේ සියල්ලටම එකී නම්ම පාවිච්චි කරන එක තමයි ඊටාම හොඳ. කැවුම් වලට කියනවා oil cake කියලා. නමුත් වඩාත් හොඳ ඔයා ඒ අදාළ කැවුම් වර්ගයේ නම සිංහලෙන්ම කියන්න. ඒක තමයි වඩාත්ම උචිත ක්‍රමය. අතිරස මුං කැවුම් කොණ්ඩ කැවුම් ওই විදිහට පාවිච්චි කරන්න. සුවඳ. මෙන්න මේකටත් අපිට ලස්සන වචනයක් ගන්න පුළුවන් aroma. aroma. smell, fragrance. මෙන්න මේ වචන මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි කියන්නේ කැවුම් වල සුවඳ එනවා. අන්න ඒ වගේ අවස්ථාවලදී ඔයාට මේ වචන පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට. රස කැවිලි වල සුවඳ. The aroma of sweet meats. The aroma of sweet meats. සමරනවා. Celebrate. අලුත් අවුරුද්ද සමරනවා. Celebrate the new year. ආශිර්වාද ලබා ගන්නවා. Receive blessings. Receive blessings. උත්සව සමය. Festive season. Festive season. නෑදෑ හිත මිතුරන් බලන්න යෑම. Visiting relations and friends. Visiting relations and friends. සාම්ප්‍රදායික ක්‍රීඩා. Traditional games. Traditional games. ලිපගිනි ඇවිලීම. ලිපගිනි ඇවිලීම. Light in the heart. Light in the heart. අලුත් මැටි මුට්ටියක්. අපිට කිරි උතුරන්න එහෙම ඕනේ වෙනවනේ. ඉතින් ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ අලුත් මැටි මුට්ටියක්. A new earthen pot. A new earthen pot. මැටියෙන් කරන ලද කියන තමයි earthen කියන්නේ. එතකොට ලීයෙන් කරන ලද wooden. අපි ඒවට තනි පදයක් සිංහලෙන් කියනවා දැවමුවා කියලා. එතකොට රත්තරන්ින් කරන ලද රන්මුවා golden. ඔන්න ඔහොමයි ඒ වචන හැදෙන්නේ. කිරි ඉතිරෙනවා උතුරා යනවා. අපි මේක වාක්‍යයක් තුළ මෙහෙම කියන්න පුළුවන්. The milk is boiling over. The milk is boiling over. ඉතින් එහෙම වෙනකොට අපි කියනවා සමෘද්ධිය සංකේතවත් කරමින් තමයි එහෙම වෙන්නේ කියලා. Symbolizing prosperity.
symbolizing prosperity. Mutun mitto, ancestors. මහගෙදරට අපි කියනවා the ancestral home. මුතුන් මිත්තන්ගෙන් පැවතගෙන එන ගෙදර, මහගෙදර. the ancestral home. ගෙවල් පිරිසිදු කරනවා. මෙතනදී අපිට passive voice මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. Homes are cleaned. Homes are cleaned. මකුළු දැල් කඩන්න. Break cobwebs. Litter. Almanac. Litter. අපි මේකට the පාවිච්චි කරලා කියනකොට the almanac කියලා කියන්න ඕනේ. the almanac. නමුත් හුදෙක් මේක වචනයක් නිසා මම the පාවිච්චි කරලා නැහැ. නමුත් වාක්‍යයක් නිර්මාණයේදී ඔයාට මේ දේවල් ඕනේ වෙනවා. හකුරු, ජැගරි, කිරිබත් හැමෝම දන්න වචනය milk rice. කහදියර, saffron water. නිවසේ ප්‍රධානියා the head of the household. Malwatya, a tray of flowers. බුලත් වට්ටියක්, දැහැත් වට්ටියක් වැනි අදහසක් කියන්නේ කොහොමද? A tray of betel leaves. කෙසෙල් ඇවරියක්. a comb of bananas. එතකොට කෙසෙල් කැනක් කියන්නේ a bunch of bananas. පවුලේ වැඩිහිටියෝ ළමයිට ආශිර්වාද කරනවා. The elders of the family bless their children. එතකොට ළමයි ඔවුන්ගේ දෙමව්පියන් සහ වැඩිහිටියන්ට වඳිනවා. Children worship their parents and adults. ආශිර්වාද බලාපොරොත්තු වෙනවා. Seek blessings. ආගමික කටයුතු වල නිරත වෙනවා. Engage in religious activities. මිනිස්සු සියලු වැඩ අත්හරිනවා. People keep off from all types of work. ඈත සිටිනවා. From all types of work. සියලුම වර්ගයේ වැඩවලින් මිනිස්සු ඈත්ව ඉන්නවා. අපිට මේ වගේ අදහසක් කියන්න මේ වාක්‍ය පාවිච්චි කරන්න පුළුවන්. මිනිස්සු සියලු වැඩ අත්හරිනවා. People keep off from all types of work. බිම ගොම ගන්නවා. ඔන්න ඊටාම හොඳ වචනයක්. ගොම වලට කියනවා කවුඩන් කියලා. ගෙබිමට කියනවා ෆ්ලෝ කියලා. ඉතින් අපි පාවිච්චි කරන්න ඕනේ apply කියන වචනය නෙවෙයි මේ වෙලාවේදී. ඊටාම යෝග්‍ය වචනේ වෙන්නේ smear කියන වචනය. Smear means to spread colors or dirty something across a surface by rubbing. වර්ණයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් යම් අපිරිසිදු දෙයක් යම් දෙයක් මතු පිට අතුල්ලනවා. යම් දෙයක් මතු පිට අතුල්ලලා පතුරවනවා. අන්න ඒකට තමයි smear කියලා කියන්නේ. එහෙමනම් බලන්න ගොම කියන්නේ සාමාන්‍යයෙන් ප්‍රසන්න දෙයක් විදිහට සලකන්නේ නැහැනේ. අන්න එවැනි දෙයක් යම් දෙයක් මතු පිට අතුල්ලනවට කියනවා අපි හොඳම ක්‍රියාපදේ තමයි smear කියලා අපි පාවිච්චි කරන්නේ. ඒ නිසායි මෙතනදී ඔයා පාවිච්චි කරන්න ඕනේ smear කියන වචනය. Smear the floor with cow dung. හිස තෙල් ගෑම. Anointing oil on the head. නිරෝගී වීමට සහ දීර්ඝායුෂ ලැබීමට ප්‍රාර්ථනා කරනවා. එහෙම නැත්නම් ආශිර්වාද කරනවා කියමු. Bless for health and longevity. Longevity කියලා කියන්නේ දීර්ඝායුෂ. සුබ ප්‍රාර්ථනා. Good wishes. ආහාර අනුභව කරනවා. Partake the first meal of the year. අප්‍රේල් මාසයේ. In the month of April. ඇත්තටම මේ වචනේ උච්චාරණය කළ යුතු වඩාත් නිවැරදි ක්‍රමය April. රතිඤ්ඤා. Firecrackers. රතිඤ්ඤා වලට කියනවා අපි firecrackers කියලා. එතකොට ගිනි කෙලි වලට කියනවා fireworks කියලා. සිංහල සහ හින්දු අලුත් අවුරුද්දට කියනවානේ සූර්ය මංගල්‍ය කියලා. ඉතින් මේක වාක්‍යයක් නොවන නිසා මම කෙටියෙන් මේ විදිහට දැම්මා sun festival කියලා.
නොනගතයට අපි ඉංග්‍රීසියෙන් කියනවා neutral period කියලා. neutral period. neutral period. මේ අදහස නොනගතය කියලා ප්‍රකාශ කරන්න පුළුවන්. ලිප ගිනි මෙලවීම light in the heart. light in the heart. කිරිබත් පිළියෙල කිරීම preparing milk rice. වැඩ ඇල්ලීම. වැඩ ඇල්ලීම කියන්නේ වැඩක් පටන් ගැනීම. start in work. start in work. රබාන වාදනය. අපි කතාවේදී කියන්නේ රබන් ගහනවා කියලා. රබන් ගැසීමට කියනවා play in the රබාන. play in the රබාන. මෙතනදී ද භාවිතා කළේ නිශ්චිත භාවයක් පෙන්වන්න නෙවෙයි. සංගීත භාණ්ඩයක් ගැන කතා කරනකොට අනිවාර්යයෙන්ම අපි ද භාවිතා කරන්න ඕන නිසා. the guitar, the රබාන, the sitar, the violin ඔන්න ඔය විදිහටයි ඒක පාවිච්චි කරන්නේ. මුළු ගමම එකට එකතු වෙනවා. The whole village get together. The whole village get together. එකට එකතු වෙනවා. ගනුදෙනු කිරීම. ඇත්තටම මෙතනදී සිද්ධ වෙන්නේ සල්ලි දීලා භාණ්ඩයක් ගන්නවා කියන එක නෙවෙයිනේ. මෙතන හුමාරුවක් කරගන්නේ. අන්න ඒ නිසා මම මෙතන පාවිච්චි කළා exchange කියන වචනය. exchange in money. ගනුදෙනු කිරීම සහ වැඩ ඇල්ලීම. start in work and exchange in money. start in work and exchange in money. අවුරුදු ක්‍රීඩා කිහිපයක් ගැනත් කතා කරමු. අලියට හැතැබීම. placing the eye on the elephant. bunny scam. eating buns. eating buns. කොට්ට පොර ගැසීම. අපි ඒකට සරලව කියනවා pillow fighting කියලා. pillow fighting. කඹ ඇදීම. මේකට හරි අමුතුම යෙදුමක් තියෙන ඉංග්‍රීසියේ. දැන් කඹයට කියන්නේ rope කියලා. ROPE. ගහක් කපනකොට අදින්න එහෙම පාවිච්චි කරන කඹයට කියනවා tow rope කියලා. tow rope කියලා. නමුත් දැන් මේ කඹ ඇදීමේදී එහෙම වචනයක් පාවිච්චි කරන්නේ නැහැ. tug of war. tug of war කියන්නේ කඹ ඇදීම. මුට්ටිය බිඳීම. break in the pot. ඒ වගේම ඔයාලට smash කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. හේතුව මෙතනදී තදින් පහරක් එල්ල කරනවා කුඩු වෙලා යන්න. ඒ අර්ථය ගෙන දෙන්න හොඳම වචනේ තමයි smash කියන වචනය. smash. අස්වනු නෙලන කාලය. harvest season. අස්වනු නෙලන කාලයට අපි සරලව කියනවා harvest season. පරණ අවුරුද්ද the old year. the old year. අලුත් අවුරුද්ද the new year. සම්ප්‍රදායට අනුව according to the tradition. according to the tradition. buy new clothes for the family members. පවුලේ අයට අලුත් ඇඳුම් මිලදී ගැනීම. buy new clothes for the family members. කොහාගේ නාදය අලුත් අවුරුදු උදාව නිවේදනය කරනවා. කොහාගේ නාදය අලුත් අවුරුදු උදාව නිවේදනය කරනවා. the sound of the cuckoo bird announces the arrival of the new year. dawn කියපුවාම නම් උදා වෙනවා. arrival සහ advent පාවිච්චි කරන්න පුළුවන්. එනවා පැමිණෙනවා කියන අර්ථ ගැනීම සඳහා. සූර්යයා මීන රාශියේ සිට මේෂ රාශියට ගමන් කරනවා. the sun moves from the house of Pisces to the house of Aries. the sun moves from the house of Pisces to the house of Aries. Pisces කියලා කියන්නේ මීන කියන රාශිය. මෙන්න රාශිය කියන අර්ථය ගන්න අපි house කියන වචනේ පාවිච්චි කරනවා. Aries කියලා කියන්නේ මේෂ රාශිය. ඉතින් මේෂ රාශිය කියන්නේ අපි පාවිච්චි කරනවා the house of Aries කියලා. අවුරුදු උත්සව. New Year festivals. අවුරුදු කුමාරි තරගය. ඇත්තටම මේක beauty contest එකක්. beauty contest එකක්. එතකොට අපිට මේක කියන්න පුළුවන් the New Year beauty contest. මේ වාගේ අපිට වෙනස් කරමින් භාවිතා කරන්න පුළුවන් වචනයක් ඒකක්. නෑදෑ හිත මිතුරන් බලන්නේ ෑම. මම මීට කලිනුත් මේක කිව්වා. නමුත් මම මෙතනදී relations වෙනුවට පාවිච්චි කරලා තියෙනවා relatives කියන වචනය. ඉතින් ඒකත් නෑදෑයන් වෙනුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. visiting relatives and friends. හොඳයි. එහෙමනම් අද දවසේ පාඩම ඔයාට බොහෝ සෙයින් වැදගත් වෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. ඔයාටත් එහෙම හිතෙනවා නම් like කරන්න, comment කරන්න අමතක කරන්න එපා. ඒ වගේම
මේක හැකිතාක් දුරට ඔයාගේ මිතුරන් අතරේ ෂෙයා කරන්න. එමනම් යාළුවෝ ඉක්මනින්ම හමු මේ බලාපොරොත්තු වෙන මා ඔබෙන් සමුගන්නවා. මෙන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුවක් අත්‍යවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන, නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තු ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටියන්ට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නෙ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න. Thank you everyone.